අවුරුදු 4කට විතර කලින් මම TV show එකක් බැලුවා. Adult Swim වල රිලීස් කරපු Primal කියන 2D animation series එක. ඉතින් ඒකේ සීසන් 1 2 තමයි මං ඒ කාලේ බැලුවේ. විශේෂම දේ කියන්නේ ඊයේ රිලීස් කරලා තියෙනවා සීසන් 3 එකේ ට්‍රේලර් එක. ඒගොල්ලෝ කියන විදිහට 2026 ජනවාරි වල තමයි සීසන් 3 එක රිලීස් කරන්නේ. ඉතින් මාරම එක්සයිටිං, මේක කියන්න වචන නෑ මට ඇත්තටම. ඒ තරම් මම සෑහෙන්න කැමතියි ඒකේ ආර්ට් ස්ටයිල් එකට, ඇනිමේෂන් ස්ටයිල් එකට, විශේෂයෙන්ම ඒක ෆ්‍රේම් බයි ෆ්‍රේම් ඇනිමේට් කරපු TV Paint වගේ සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා තමයි ඒක කැරක්ටර්ස් ඇනිමේට් කරලා තියෙන්නේ. ඉතින් මට මේක සම්බන්ධව පොඩි විස්තරයක් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඕන කියලා හිතුණා. මේ ස්ටෝරි එකේ ප්‍රධාන චරිත දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි T-Rex කෙනෙක්, අනිත් එක්කෙනා කේව්මන් කෙනෙක්. මේ දෙන්නා එකට එකතු වෙලා දඩයම් කරන සර්වයිව් වෙන සිද්ධිදාමයක් තමයි මේ කතාව පුරාවටම තියෙන්නේ. මේ දෙන්න එකට එකතු වෙන්නත් විශේෂ හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ දෙන්නටම ඉන්න පැටව් වෙන සත්වයින් විසින් ආහාරයට ගන්නවා. ඉතින් ඒකත් එක්ක මේ දෙන්න තීරණය කරනවා එකට එකතු වෙලා ටීම් එකක් විදිහට සර්වයිව් වෙන එක තමයි ලේසි කියලා. මං දන්නේ ඇයි ලංකාවේ කට්ටිය වැඩිය 2D animations වලට එච්චර කැමති නැත්තේ කියලා. හැබැයි ප්‍රොෆයිල් එකේ මං දැකලා තියෙනවා ටිකක් ඉතා සුළු ප්‍රමාණයක් ඉන්නවා සෑහෙන්න කැමති කට්ටිය. ඉතින් මං හිතනවා ඒගොල්ලෝ සීසන් 1 2 බලලා නැත්තම් අනිවාර්යෙන් බලයි කියලා. ඉන්ට්‍රෙස්ටිං කතා මාලාවක් මේක. ප්‍රයිමල් බලලා නැති කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යෙන්ම බලන්න සීසන් 3 එන්න කලින් කියලා මං ඔයගොල්ලන්ට යෝජනා කරනවා. ඉතින් අපි බලමු සීසන් 3 ආපුවම කොහොමද තියෙන්නේ කියලා.